ආයුබෝවන් සාදරෙන් පිළිගන්නවා සුපර්යිසි ඉලෙක්ට්‍රොනික්ස් YouTube චැනල් එකත් එක්ක. මගේ චැනල් එකකින් ඕගලන්ට තොරතුරු ලබා දෙන්නේ විද්‍යුත් උපාංග පිළිබඳව. ඒවායි මූලික සිද්ධාන්ත හා භාවිත කරන ආකාරය ගැන. අද මම ඕගලන්ට LDR යන ප්‍රතිරෝධී විශේෂය පිළිබඳ ආධුනිකයන්ට වැදගත් වන කරුණු රැසක් ඉදිරිපත් කරන්නට යනවා. මම හිතනවා මේ වීඩියෝ එක ඕගලන්ට වැදගත් වේවි කියා. වීඩියෝ එක මුල සිට අවසන් වනතුරු නරඹන්න. ප්‍රතිරෝධය කියන්නේ බාධාව යන සාධකය. ප්‍රතිරෝධය මගින් සිදු කරන්නේ ගලායන විද්‍යුත් ධාරාවකට ඍජුව බාධාවක් යෙදීම. ප්‍රතිරෝධය මැනීමට අපි භාවිත කරන ඒකකය ඕම් යනුවෙන් හඳුන්වනවා. ප්‍රතිරෝධක මූලික වශයෙන් වර්ග දෙකකට බෙදන්න පුළුවන්. ඒවා නම් ස්ථිර ප්‍රතිරෝධක හා විචල්්‍ය ප්‍රතිරෝධක. ස්ථිර ප්‍රතිරෝධක යනුවෙන් හැඳින්වෙන්නේ විද්‍යුත් ධාරාවකට යොදන බාධාව හෙවත් ප්‍රතිරෝධය වෙනස් කළ නොහැකි ස්ථිර අගයකින් යුක්ත වීමයි. විචල්්‍ය ප්‍රතිරෝධයක් යනුවෙන් හැඳින්වෙන්නේ යම්කිසි බලපෑමක් මත යොදන බාධාව හෙවත් ප්‍රතිරෝධය වෙනස් කළ හැකි ප්‍රතිරෝධී විශේෂයක්. LDR හෙවත් Light Depending Resistor කියන්නේ විචල්්‍ය ප්‍රතිරෝධී ගණයට අයත් වන ප්‍රතිරෝධී විශේෂයක්. අපි මෙය ෆොටෝ රෙසිස්ට නමිනුත් හඳුන්වනවා. ඔබට පෙනෙනවා ඇති මේ හිස කොටස කුඩා පැතිලි කොටසක් වන අතර මෙය අග්‍ර දෙකකින්ද සමන්විත බව. ආලෝකයේ අඩු වැඩිවීම මත ප්‍රතිරෝධය වෙනස්කම් ඇති කරන මෙය නිර්මාණය කිරීමට ආලෝකයට ඉතා සංවේදී ද්‍රව්‍ය වන කැඩ්මියම් සල්ෆයිඩ්, කැඩ්මියම් සෙලනයිඩ්, ලෙඩ් සල්ෆයිඩ් වැනි රසායනික ද්‍රව්‍ය භාවිතා කරනවා. මේවා මතට අඳුරු වැටනු විට වැඩි ප්‍රතිරෝධීතාවයක්ද ආලෝකය ඇති විට අඩු ප්‍රතිරෝධීතාවයක්ද ඇති කරයි. මෙහි දළ සැකස්මක් දැන් ඔබට පෙනෙනවා ඇති. LDR එකක් පරිපථයක දැක්වීමට සාමාන්‍යයෙන් බහුලව භාවිතා කරන සංකේතයක් දැන් ඔබට පෙනෙනවා ඇති. ඉතින් මේ ෆොටෝ රෙසිස්ට එක එහෙම නැත්තං මේ LDR එක භාවිතයට ගැනෙන්නේ සංවේදකයක් ලෙස. උදාහරණ ලෙස වීදි ලාම්පුවල වාහක පටියක් මත චලනය වන පැකේජ ගණනය කිරීමට වැනි කාර්යවලට. දැන් අපි මේ LDR එකක ක්‍රියාකාරිත්වය පිළිබඳ සුළු පරීක්ෂණයක නිරත වෙමු. මෙහිදී මම ඇනලොග් මල්ටිමීටර එකක් භාවිතයෙන් ප්‍රතිරෝධය මැන ගැනීමට සිලෙක්ට් එක ඕම් පරාසය අගයන් නැති ස්ථානයට මේ ආකාරයෙන් කරකවා ගන්නවා. ඊට පස්සේ ධනහාරි නග්‍ර එකිනෙකට ගෑවෙනසේ තබා බින්දුවට මේ ආකාරයෙන් කටුව සීරුමාරු කර ගන්නවා. මෙමගින් නිවැරදි ඕම් පරාසය අගයන් ලබාගත හැකි වෙනවා. මල්ටිමීට්‍රේ මූලික සිද්ධාන්ත පිළිබඳව මම කලින් කරපු වීඩියෝව ඔබ නැරඹුවේ නැත්නම් ඒද නරඹන්න. LDR එකක ඇති තවත් විශේෂයක් තමා මේ අග්‍රවල කිසිදු ධනරින භේදයක් නොමැතිවීම. දැන් මම මෙහි ප්‍රතිරෝධය මැන ගැනීමට මෙහි අග්‍ර දෙක මල්ටිමීට්‍රේ අග්‍ර දෙකට මේ ආකාරයෙන් සම්බන්ධ කරනවා. දැන් ඔබට පෙනෙනවා ඇති මල්ටිමීට්‍රේ කටුව උත්ක්‍රමණය වන ආකාරය. LDR එකට සාමාන්‍ය ආලෝකය හොඳින් වැටී ඇති විට මල්ටිමීට්‍රේ කටුව දකුණු පස පිහිටන බින්දුවේ සිට යම් ප්‍රමාණයක් වම් පසට උත්ක්‍රමණය වන ආකාරය ඔබට පෙනෙනවා ඇති. දැන් මම LDR එකේ හිස කොටස මේ ආකාරයෙන් ආවරණය කරනවා. ඉතින් දැන් ඔබට පෙනෙනවා ඇති මල්ටිමීට්‍රේ කටුව වම් පසට පෙර තිබූ ප්‍රමාණයටත් වඩා උත්ක්‍රමණය වන ආකාරය. මෙය මම නැවත වරක් සිදු කර පෙන්වන්න. කටුව වම් පසට වැඩි වශයෙන් උත්ක්‍රමණය වීම මගින් ප්‍රතිරෝධය වැඩිවීම පෙන්නුම් කරනවා. ඉතින් ඔබට පෙනෙනවා ඇති එළිය හොදින් ඇති විට අඩු ප්‍රතිරෝධීතාවයක්ද අඳුර ඇති විට
වැඩි ප්‍රතිරෝධීතාවයක්ද පෙන්නුම් කරන ආකාරය. සරලවම මෙයයි LDR එකක ක්‍රියාකාරීත්වය. මේ ඔබට වඩාත් පැහැදිලිවන්ට මම LED ඩයෝඩයක් යොදාගෙන මේ ආකාරයෙන් පරිපථයක් සකස් කරගෙන තිබෙනවා. මෙහිදී LED ඩයෝඩයට LDR එක හරහා විද්‍යුතය ලබා දෙනවා. දැන් සාමාන්‍ය එළිය LDR එකට ලැබෙන විට අඩු ප්‍රතිරෝධීතාවයකින් විද්‍යුතය LED ඩයෝඩයට ලැබෙන නිසා එහි දීප්තිමත් ආලෝකයක්ද LDR එක මේ ආකාරයෙන් ආවරණය කළ විට වැඩි ප්‍රතිරෝධීතාවයකින් යුක්ත විද්‍යුතය ලැබෙන නිසා අඩු දීප්තියකින් LED ඩයෝඩය දැල් වෙනවා ඔබට නිරීක්ෂණය කළ හැකිය. ඉතින් මම හිතනවා අද ඔබ LDR භාවිතය හා එහි ක්‍රියාකාරීත්වය ගැන පුළුල් අවබෝධයක් ලබා ගත්තයි කියා. තවත් මෙවැනි වැදගත් වීඩියෝ නැරඹීමට මගේ channel එකත් එක්ක දිගටම රැඳී සිටින්න. මගේ Super Easy Electronics YouTube channel එක subscribe කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. එලෙසම අද ඔබට පැන නගුණු ගැටලු තිබෙනවා නම් comment section එකේ ඒක සඳහන් කරන්න. මගේ වීඩියෝ එක නැරඹු ඔබට සැමට ස්තුතියි. අපි අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.